මං අද ඔයාලට කියලා දෙනවා අලුත් දෙයක් කරන්න. මොකක්ද? පැද්දෙන පුටුවක් කොහොමද හදන්නේ කියලා. ස්විං චෙයාර් එකක්. අපි දැන් මෙච්චර කල් වාඩි වෙලා ඉන්නේ අපි එක්ක කැරකෙන පුටුවක, එක්ක සෝෆා එක, නැත්තම් සාමාන්‍ය පුටුවක, ප්ලාස්ටික් පුටුවක වගේ. ඒවයි ඉඳලා දැන් අපිට එපා වෙලා තියෙන්නේ. අපිට සාමාන්‍යයෙන් ගෙදර පාඩම් කරනකොට, ෆෝන් එක බලනකොට, කම්පියුටරේ ඔපරේට් කරනකොට, ලැප්ටොප් එක වගේ අපිට පුළුවන් වෙනස් ක්‍රමයක් අනුගමනය කරන්න. සුඛෝභෝගී ක්‍රමයක්. මේක හදාගන්න හරි ලේසි. මම ඔයාලට කියලා දෙන්නම් ලේසියෙන්ම හදාගන්න විදිය. ඉස්සෙල්ලා බලන්න මේ මං ඉන්න චා එක. ඔයාලට පේනවා. ඉතින් හොඳටම අපිට මේක පැද්ද ඉන්න පුළුවන් සුඛෝභෝගී ලෙස. අපිට අවශ්‍ය වෙලාවට මේ ෆෝන් එක මෙහෙම බලන්න පුළුවන්. මේක ඉඳගෙන බලන්න පුළුවන්. ඕන පැත්තකට මේක කරකැවෙනවා. 360ටම කරකෙන්න පුළුවන් අපිට. මේ පද්ද ගන්න පුළුවන්. ඔය මේ අතට පැල ගන්න පුළුවන්. අපිට දැන් ලැප්ටොප් එකකින් වැඩක් කරගන්න ඕන නම් අපිට මේ ලැප්ටොප් එකේ මෙහෙම කරන්නත් පුළුවන්. අපිට දාඩිය දාන වෙලාවට මේකේ අර හිත මෙහෙට වෙන නිසා අපිට සුලඟත් එක්ක මේකේ දාඩිය ටික නැතුව අපිට සිසිලස ගෙන දෙනවා. අපිට තව මේකේ ඕන එකක් සවි කරගන්න එහෙම වුණත් පුළුවන්. මේක අපිට මම හදලා තියෙන්නේ මේක ගෙදර ඕනනම් ගෙදර අපිට සවි කරගන්න පුළුවන්. ගෙදර එළියේ මේ වගේ වරන්ඩාවක අහි කරගන්න පුළුවන්. නැත්තම් එළියේ ඈත අපේ වත්තකාරි කොහේ හරි එතන සවි කරගන්න පුළුවන් විදිහට මම මේක ඔයාලට හදන හැටි කියලා දෙනවා. හරි ලේසි මේක හදාගන්න ලොකු මුදලක් යන්නේ නැහැ. මේ වගේ පුටු අපි දැකලා තියෙනවා කඩවල වල ඒක සෑහෙන මිල අධිකයි. ඒ මෙතරම් ඉඩ කඩක් නැහැ ඒකේ. ඒක සාමාන්‍යයෙන් පොඩි ඉඩ කඩක් තමයි තියෙන්නේ. ඉතින් දැන් මේකෙදී අපිට පුළුවනි අපිට බුදය ගන්න උනත් පුළුවන් මේකේ. නිදා ගන්න පුළුවන්. අපිට ඕන එකක් මේකෙදි කරගන්න පුළුවන්. මම සරලවම ඔයාලට මේක පියවරෙන් පියවර හදන හැටි කියලා දෙන්නම්. ගන්න මේ පූසත් ඇවිල්ලා මගේ උකුලට ආවා උටත් ඒක කම්ෆර්ටබල් නිසා. හරි මම දැන් එන මේක පියවරෙන් පියවරට හදාගන්න හැටි මම ඔයාලට කියලා දෙන්නම්. අපි මෙන්න මේ වගේ ටැංකියක් හොයා ගන්න ඕනේ ඉස්සෙල්ලම. මේ ටැංකි තියෙනවා වෙළඳපොලේ සහ එක එක වැඩපොළවල් වල ප්‍රොජෙක්ට් කරන තැන් වල මේ එක කෙමිකල් වර්ග ගේන ටැංකි මේවා අපිට හොයාගන්න පුළුවන්. මේ ටැංකිය අරගෙන අපි කරන්න ඕනේ මේ ටැංකිය ගලවන්න පුළුවන්. මේ බාර් ගලවන්න ඕනේ. මේ බාර් එක මේ යට ගලවත හැකි. ගලවලා ඉවර වෙලා අපිට මෙන්න මේ ටැංකිය අයින් කරගන්න ඕනේ. මේක අයින් කරගත්තාම අපිට ඉතුරු වෙනවා මෙන්න මේ සැකිල්ල. මේ සැකිල්ලෙන් තමයි මේ පුටුව හදාගන්න අපි ගන්න. මේකේ තරම් බර නැහැ. මේක බට වලින් තමයි හදලා තියෙන්නේ. කවුරුවත් මේක ගැන ඒ තරම් ප්‍රයෝජනයක් ගන්නෙ නැහැ. මේව දිර තියෙනවා මම දැකලා තියෙනවා ගොඩක් තැන්වල. ඒක නිසා මේකෙන් මේ වැදගත් දෙයක් ප්‍රයෝජනවත් දෙයක් හදන හැටි තමයි මම මේ කියලා දෙන්න යන්නේ. අපි මේ දැන් මේ ටැංකියෙන් ගලවාගත්ත සැකිල්ල තමයි මේ තියෙන්නේ. ඒක අපිට වඩාත් ලස්සන වෙන්න සහ කල්පවත්ම ගන්න මේක තින්ත ටිකක් ගාලා ගන්න ඕනේ මේ බටවල. මේ තියෙන්නේ මම නොඑක් පාටවලට ලස්සන වෙන්න පාට කරලා තියෙන්නේ මේක. එතකොට අලංකාරකමක් තියෙනවා. නැත්නම් ඔයාලට මේක මලකඩ කනවා වැඩි දවසක් තියාගන්න අමාරු වෙන්න පුළුවන්. එතකොට අපිට මේකට දාන මෙට්ටේ වුණත් දිරන්න ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා තින්ත ටිකක් ගාගන්න. තින්ත ටිකක් ගාගෙන හොඳට වේලුණාට පස්සේ අපිට ඔන්න දැන් ඔන්චිල්ලායේ මේ පුටුව හරි. දැන් ඊළඟට අපිට ඕනි වෙනවා ලණුවක්. මේ වගේ හොඳ හයිය ලණුවක් දාගන්න ඕනේ. නැත්නම් මේ කඩාගෙන වැටෙනවා. මේ ලණුව දාලා ඔයාලට පේනවා මේ හතර පළෙන් ගානට බැලන්ස් වෙන්න හතර පළෙන් ගැට ගහලා තියෙන විදිය මේ විදියට ගැට ගහ ගන්න ඕනේ. මේක හයියයි මේකේ කිලෝ 200ක් දැම්මත් මේකට මොකුත් වෙන්නේ නැහැ. මේක හොඳට ගැට ගහලා තියෙන්නේ. විශේෂ ගැට එකකින් ගහලා තියෙන්නේ. මේක තද වෙනවා මිසක් මොකුත් වෙන්නේ නැහැ. ඒතර පරිස්සමෙන් මේක කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට උඩ යකඩ කොක්කක් දාලා තියෙනවා ඔයාලට පේනවා. මේ තියෙන්නේ මේ යකඩ කොක්කක් දාලා තියෙන්නේ මේක ඕන තැනකට ගෙනියන්න පුළුවන් ගලවන්න පුළුවන්. නැත්නම් මේක ඒකේ ගැට ගැහුවොත් එහෙම අපිට හදිස්සියකට මේක එළිය
ගෙනියන්න බෑ වෙන තැනකට ගන්න බෑ එහෙම කරදරයක් නිසා මේ යකඩ කොක්කක් හදා ගන්න ඕනේ මේ විදිහට එල්ල ගන්න. එතකොට මම යකඩ කොක්කක් එල්ලලා මේ මෙතන යටලියට දාලා තියෙන්නේ. එතකොට මේකේ තමයි අපි මේක එල්ලන්නේ. ඊට පස්සේ දැන් අපිට සමහර වෙලාවට මදුරුව කන්න වෙන පුළුවන්. මදුරුව වෙනකොට මම මේ මදුරු net එකකුත් මෙතන දාලා තියෙනවා මොස්කිටෝ net එකක්. මොකද මේක අපේ වත්තේත් ගෙනියන්න පුළුවන්. මම වත්තේ හදලා තියෙනවා ගහක් මම ඔයාලට පෙන්නන්නම්. ඒ ගහ නමලා ඒ ගහේ එල්ලන්න පුළුවන් මේක. එල්ල අපිට වත්තේ ඉන්න ඕන නම් ඕන තැනක අපේ ගහකට හේවන තියෙන තැනකට මේක ගිහිල්ලා ඔයාලට පාටියක් දානනත් මේක පාවිච්චි කරන්න පුළුවන් කපල් එකකට එම හරිම වැදගත් මේක. ඕන කෑම බීමක් මේක ඉඳගෙන කන්න පුළුවන්. ඒකට හැන්දෑවක වගේ රැයක වුණත් පුළුවන්. ඒකට මදුරු වෙනකොට තමයි මේ net එක දාලා තියෙන්නේ. ඉන්නේ නම් ඔයාලට දැන් මේක සුකොබ්බෝගි ස්වින් චා එක දැන් ඔයාලට පේනවා මේක ඕන විදිහට කරකවන්න පුළුවන්. ඊට පස්සේ මේක උඩ ඉන්න බැරි නිසා අපි මේ වගේ මෙට්ටයක් දානවා. ඕන්න අපි මේ විදිහට මෙට්‍රස් එක දාගත්තා. දැන් අපිට මේක ලස්සනට වාඩි වෙලා ඉන්න පුළුවන් මේක. ඔන්න දැන් චෙයා එක හරි. ඔතෙන් මේක ඕන විදිහකට පදින්න පුළුවන්. මේ අතට එන්න පුළුවන්, මේ අතට එන්න පුළුවන්, කකුල් දෙක උඩට අරන් ඉන්න පුළුවන්, ඕන විදිහකට ඉන්න පුළුවන්. පොත් බලන්න පුළුවන්. පොතක් වුණත් කියවන්න පුළුවන් මේකේ. සින්දුවක් එකේ ඉන්නත් පුළුවන්. මම හිතනවා ඔයාලට එන්ජොයි කරන්න හරි වැදගත් කියලා මේක. අපි දැන් බලමු කොහොමද මගේ වත්තේ මම හදලා තියෙනවා මේක ගිහින් එල්ලන්න වත්තේ අවශ්‍ය නම් මට වත්තේ සඳෑවට වගේ ගිහිල්ලා යාළුවෙක් එක්ක ආපු වෙලාවක එහෙම ගිහිල්ලා පාටියක් දාන්න එහෙම මේක පුළුවන්. ඒක මම පෙන්නන්නම් මම ගහක් හදලා තියෙනවා මේක එල්ලන්න පුළුවන් විදියට. අපි දැන් ඒකත් පෙන්නන්නම් ඔයාලටත් මේ විදියට හදා ගන්න පුළුවන් ඕන. එතකොට ගෙදර සාමාන්‍යයෙන් කයිවාරුවක් ගහන්න එහෙම ඔයාලට අපහසු වෙලාවකට වත්තට ගිහිල්ලා කයිවාරුවක් ගහන්න පුළුවන් නිදහසේ. ඉතින් නිදහස තමයි හරිම වැදගත් මිනිස්සෙක්ගේ ජීවිතේට. මිනිසුන්ට අද නැත්තේ නිදහස විවේකයේ තමයි නැත්තේ. මිනිස්සු දෙයින් රැය වෙනකම් මොකද කරන්නේ ජීවිතේ ජීවත් වෙන්න අඬ දුකෙන් ජීවත් වෙනවා සල්ලි පස්සෙම ගන්න. මේ වගේ විවේකයක් උපරිම තෘප්තියෙන් ගත කරන්න මේ වගේ පොඩි දෙයක් වලට හදාගත්තා ලොකු සැනසීමක් ඒකෙන් තියෙනවා. මේ තියෙන්නේ ගහ තමයි. මේකේ දැන් අර කොක්ක දාලා මෙතන එල්ලන්න පුළුවන් අපිට. එල්ලුවම මේ ගානට පාත් වෙනවා. ඊට පස්සේ අපිට වත්තෙත් ඉන්න පුළුවන්. මේ මගේ වත්තේ තමයි මේ ඉතින් මම මේක නමලා හදලා තියෙන්නේ මේ. නමලා මේ ලීයක් හදලා තියෙන්නේ මම සමහර වෙලාවට මෙතෙන්ට හරක ගෙනල්ලා යාළුවෙක් එක්ක දවසක් වරුවක් එහෙම ගත කරලා මෙතන අතන අර කොක්කෙන් අතන එල්ල ගන්නවා. ඒ ගත්තා මේක බරට පාත් වෙනවා අපිට. ඒකෝට ලස්සනට අපිට විනෝදයෙන් විවේකීව ඉන්න පුළුවන්. ඔයාලත් මේ වගේ එකක් හදාගන්න. මේවනි තවත් දේවල් ඔයාලට මම රැගෙන එනවා. තිලක් ජයසේකර රියල් තින්කින් YouTube channel එක. ඔයාලා subscribe කරලා තියාගන්න. හැමදාම ඔයාලට වැදගත් දෙයක් සරල දෙයක් මම අරගෙන එනවා. ඒකට මුදල් ඒ තරම් වැය වෙන්නේ නැහැ. ගෙදර දොරේ තියෙන જાති වලින් තමයි ඒක ප්‍රයෝජනෙ ගන්න. එහෙනම් නැවත මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු.